ඔය උඩ මොනවද බලන්නේ? බිම් බෝම්බයක් තිබ්බොත් එහෙම. බෝම්බයක් කොහෙද අරක උඩ බිම බලාගෙන පලයන්. බට්ටෙක් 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 නෙමෙයිනේ, බෙට්ටක් නේ. හෙන පත ගොම් බෙට්ටකට බය වෙලා මෙතන. පාර බලාගෙන මෙහෙන් යන්කෝ ඕක පාක් ගන්න නැතුව. බිම් බෝම්බයක් බිම් බෝම්බයක්. අර කොටේ බිම් බෝම්බයක් නෙමෙයි බං, පොල් කෝම්බයක්. අර කවුරු හරි බීලා විසික්ක පොල් කෝම්බයක්. එහෙම බය වෙන්න එපා, එහෙම නෑ. මේ යම පාරේ. අයියෝ. පාර ගහට එහා පැත්තේ බිම් බෝම්බයක්. බෝම්බයක් තමයි යකෝ. ඒකනේ මම කිව්වේ, ඒක සිරාවටම බෝම්බයක්. මේ සතුටු වෙන්න එපා බෝම්බයක් කියලා. යකෝ බෝම්බයක් ඒක. එන බය ගන්න. අනේ කාලා බේරගන්න. අපි බේරගන්න. අපි බෝම්බය දාලා තියෙන අපි බේරගන්න. කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. මුලින්ම අපි සංසුන් වෙන්න. අපි සංසුන් වෙන්න. හරිද? හරි. ඇස් දෙක පියාගෙන. ඇස් දෙක පියාගෙන. හරි. හොඳ හුස්මක් ගනින්. නහයෙන්ද? නැතෝ ඉතින් වෙන මොකෙන්ද? ගන්න. හොඳ හුස්මක් ගන්න. හරි. දැන් සෙමෙන් වාතය පිට කරන්න. මෙතන කමක් නැද්ද? කමක් නෑ. අයියෝ, ඒ වාතය නෙමෙයි පිට කරන්න කිව්වේ. ගත්ත හුස්ම ටික පල්ලෙහා දාපන්. හුස්ම හිර කරන් ඉද්දි ගියේ. දාපන්.